ළමයි ඔන්න අපේ අලුත් කලෙක්ෂන් එකේ ස්ටොක් එක ඇවිල්ලා තියෙනවා. මං ඔයාලට පෙන්නන්නම් මොනවද ඇවිල්ලා තියෙන්නේ කියලා අලුත් කලෙක්ෂන් එකෙන්. එහෙනම් අපි බලමු. ටන් ටනා. මෙන්න මේ ටික තමයි ඇවිල්ලා තියෙන්නේ. බලන්නකො ලස්සන මේ වගේ කලර්ස් තුනක් තියෙනවා. තව තියෙනවා අපි ළඟ ස්ටොක් ඔයාලට ගන්න පුළුවන්. මෙන්න මේ කලර්ස් තුනෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මං මේවා පෙන්නන්නම් ඔයාලට මොනවාද ඩ්‍රෙස් එක ඇතුලේ තියෙන කියලා. මෙන්න මේක ළමයි, මේක තමයි අපේ අලුත් ඩ්‍රෙස් එක. ඉතින් මේකේ අත යටින් තියෙනවා සිප් එකක්. ඔයාලට මේක පහසුවෙන් අඳින්න තමයි අපි මේ විදිහට මේක ඩිසයින් කරලා තියෙන්නේ. මේ විදිහට සිප් එක ඔයගොල්ලන්ට ඇඩ්ජස්ට් කරලා මේක ඩ්‍රෙස් කරන්න පුළුවන්. ඊළඟට මේකේ පොකට්ස් දෙකක් තියෙනවා දෙපැත්තෙම. ඒකත් මං හිතනවා ඔයාලට ලොකු පහසුවක් කියලා. මොනවා හරි සල්ලි දාගෙන යන්න, ඊළඟට ඔයගොල්ලන්ගේ ෆෝන් එක දාගෙන යන්න. ඉතින් මේකට ගොඩක් ලොකු උදව්වක් වෙනවා මේ පොකට්ස්. ඊළඟට මේකේ තියෙනවා මෙන්න මේ කලර් එක. මේක ග්‍රීන් කලර් එකක්. ඒකත් හරිම ලස්සනයි. බලන්නකො මේකේ තියෙන බෝඩර් එක මාරම ලස්සනයි. ඊළඟට මෙන්න මේ බ්ලූ කලර් එක. මේකත් හරිම අන්කොමන් බ්ලූ කලර් එකක්. ඉතින් ඔරිජිනල් කලර්ස් ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. මේ කලර්ස් වෙනස් වෙන්නේ නෑ. ඔයාලට ඕඩර් එකක් කරොත් එන්නේ මෙන්න මේ ඩ්‍රෙස් එකම තමයි. මේ ඔයාලට ගන්න පුළුවන් මීඩියම් සයිස් එකේ ඉඳන් 4XL වෙනකන්. එහෙනම් ඉක්මනින් ගිහිල්ලා අපිට WhatsApp message එකක් දාන්න. එහෙම නැත්නම් වෙබ්සයිට් එකෙන් ඉක්මනින් ඔයාලා ඕඩර් එකක් දාලා ගෙදරටම ගෙන්න ගන්න. එහෙනම් බයි.